SLD Directors YouTube channel එකේ තවත් වීඩියෝ එකක තමයි අද මේ ඔයගොල්ලෝ දුවන්නේ. ඉතින් මේ වීඩියෝ කතා කරන්න යන්නේ කොහොමද මෙන්න මේ වගේ ඔයාලට පේන හැටි දැන් මම කැමරාව දිහා නෙමෙයි බලාගෙන ඉන්නේ වෙනත් පැත්තක් දිහා. ඒ වුණාට හදලා තියෙන වීඩියෝ එකේ ඔයාලට පේනවා ඉතින් මම කැමරාව දිහා බලාගෙන ඉන්නා වගේ වීඩියෝ එකේ තියෙනවා. ඉතින් කොහොමද මේ දෙක කරන්න කියලා තමයි මේ වීඩියෝ එකේ කතා කරන්න යන්නේ. වීඩියෝ එක යන කියනෝනේ පහළ තියෙන subscribe button එක click කරලා ඊට පස්සේ එන bell icon එක notification all වලට දාලා තියාගත්තොත් තමයි මේ වගේ වීඩියෝස් වල අපි ඉස්සරහට දාපු ගමන් බලාගන්න පුළුවන්. ඒ වගේ මේ තියෙන අපේ social media මේ අත් අපි follow කරන්න අමතක කරන්න එපා. පහළ description එකේ තියෙන link එකෙන් අපේ Telegram group එක join වෙන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි දැන් යමු වීඩියෝ එකට. හරි ඉතින් මේ වැඩේ කරගන්න පාට කරන්න තියෙන සරලවම Google Chrome web browser එකට යන්න කැමති web browser එකක් වට පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා ගිහිල්ලා මෙතනවා search කරගන්න ඕනේ captions.ai කියලා. මේකේ link එක මම comment section එකේ pin කරලා තියන්න. ඉතින් ඔයාලට මේක මෙන්න මේ විදිහට සරලවම search කරලා website එකට log වෙන්න පුළුවන්. website එකට log වුණ ගමන් මතක ඇතුව අනිවාර්යෙන් ඔයා මෙන්න මේ විදිහට dot තුනට ටච් කරලා මෙන්න මේ desktop site කෙනෙකුට ටච් කරගන්න ඕනේ. ඔයා මේක desktop එකකින් කරනවා නම් ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ. එහෙම නැත්නම් ඔයා මේක mobile phone එකෙන් කරනවා නම් තමයි මෙන්න මේ දේ කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයා මෙන්න මේ විදිහට ඔයාලට පේන උඩ තියෙනවා මෙන්න මේ විදිහට ඉරි කෑලි දෙකක්. ඕනනම් ඔයාලට එතනින් මේකට යන්නත් පුළුවන් මේ අදාළ option එකට. එහෙම නැත්නම් ඔයා පොඩක් පල්ලෙහාට එන්න මෙන්න මේ විදිහට. මේ විදිහට පල්ලෙහාට ආවට පස්සේ ඔයාලට වෙනද discover your desktop apps කියලා. ඉතින් ඔයාලට පේන්නේ මෙන්න මේ විදිහට මෙතන තියෙනවා AI contact කියලා. ඉතින් ඔයාලට පේනවා මෙන්න මෙතන පින්තූරයකුත් එක්කම තියෙනවා. ඉතින් මම මෙන්න මේ AI contact කෙනෙකුට ටච් කරගන්නවා. ඉතින් මේ විදිහට ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලට පේන්නේ මෙන්න මේ විදිහට upload video කියලා තියෙනවා. මෙතනට ඔයාගේ අදාළ ඒ වීඩියෝ එක සිලෙක්ට් කරගන්න තමයි තියෙන්නේ. කියන්නේ ඔයාලට අප්ලෝඩ් කරගන්න තමයි තියෙන්නේ. මම මේ විදිහට අප්ලෝඩ් වීඩියෝ කෙනෙකුට ටච් කරලා මගේ වීඩියෝ එක අප්ලෝඩ් කරගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තැනකට එයි මෙතනදී ඔයා අනිවාර්යෙන් මෙතනත් desktop site එක on කරගන්න ඕනේ. මේ විදිහට on කරගෙන ඉවරලා මෙන්න මෙතන choose your file කියලා තියෙනවා. මෙන්න මේක උඩ ටච් කරගන්න. ඊට පස්සේ ඔයාගේ අදාළ වීඩියෝ එක සිලෙක්ට් කරන්න ඕනේ. අදාළ වීඩියෝ එක සිලෙක්ට් කරාට පස්සේ මේ විදිහට මේක අප්ලෝඩ් වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේක අප්ලෝඩ් වෙන ටිකක් වෙලා යනවා. ඒක ඔයාගේ ඉන්ටර්නෙට් ස්පීඩ් එක අනුව ඒ දේවල් අනුව තමයි මේක වෙන්නේ. ඉතින් ඔයාලට ඒක වෙනකන් බලාගෙන ඉන්න වෙනවා. ඉතින් අපි බලමු ඒක ඉවරනාට පස්සේ කොහොමද මේක කරගන්නේ කියලා. ඉතින් මේ විදිහට අප්ලෝඩ් වෙලා ඉවරනාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඒ අප්ලෝඩ් වෙන වීඩියෝ එක. ඉතින් ඔයාලට පේනවා මෙන්න මෙතන තියෙනවා before කියලා. ඉතින් after කියන effect එක මෙතන තාම ඇවිත් නැහැ. ඒක වෙන්නේ මේ විදිහට ඔයාලට පුළුවන් මෙතන වීඩියෝ එක ඕනනම් play කරලා බලන්න අප්ලෝඩ් වුණා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන පල්ලෙහා තියෙනවා මම ඔයාලට කලින් කිව්වා අනිවාර්යෙන් ඔයා desktop site එක on කරලා තියාගන්න. මොකද desktop site එක on කරේ නැත්නම් මේ විදිහට ඔයාලට ගන්න වෙන්නේ නැහැ. මොකද මෙයාලා මේක mobile phone ඒ කියන්නේ mobile phone වලට user friendly විදිහට නෙමෙයි හදලා තියෙන්නේ desktop වලට හරියන්න. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් desktop site කෙනෙකු on කරලා තියාගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන තියෙනවා apply eye contact කියලා මෙන්න මේ විදිහට. මෙන්න මේක උඩ ටච් කරගන්න ඕනේ. මේක උඩ ටච් කරගත්තාට පස්සේ මෙන්න මේ විදිහට applying eye contact කියලා මෙන්න මේ වගේ process එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද වෙන්නේ කියලා. ඉතින් මේ විදිහට progress එක වුණාට පස්සේ ඔයාගෙන් account එකට log වෙන්න කියලා කියනවා. ඒ කියන්නේ ඔයා Google account එකට හරි Apple account එකට හරි එහෙම නැත්නම් ඒ වගේ Google account එකට හරි Apple account එකට වගේ log වෙන්න ඕනේ. එහෙම නැත්නම් මේක ඔයාලට download කරගන්න අවස්ථාවක් ලබා දෙන්නේ නැහැ. ඉතින් මම ඒක නිසා Google account continue with Google කියලා Google account එක මෙතනින් select කරගන්නවා. ඉතින් මේ විදිහට මම Google account එක මෙතනින් select කරගන්නවා. මේ විදිහට Google account එක select කරගත්තට පස්සේ මේ progress එක ආයෙ මුලට ඇවිල්ලා ඔයාලට දැන් මෙන්න මේ විදිහට ඔයාලට මේක screen එක පොඩි කරගන්න. එතකොට ඔයාලට පේන්නේ නැති මෙන්න මෙතන before after කියලා මෙන්න මේ after කියන option එකට ඔයාව වැටෙනවා. ඉතින් ඔයාලට මෙන්න මෙතනින් before එකටයි after එකටයි දැන් යන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට before after කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් මේ විදිහට අපි convert කරගත්තට පස්සේ ඊට පස්සේ ඔයාලට මෙතනින් ඕනනම් play කරගෙන බලන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට play කරන්න අවස්ථාවක් නැත්තම් ඔයාලට පුළුවන් කෙලින්ම මෙතන download button එක තියෙනවා download කරගන්න. ඔයාලට මේක කරන් තියෙන සරලවම download කෙනෙකුට touch කරගන්න විතරයි. මේක download කෙනෙකුට touch කරගත්තා පස්සේ ඔයාගේ phone එකට මේක download වෙනවා.
ඔයාලට පේන තුඩේ නොටිෆිකේෂන් එකක් ආවා අපි එතනට යමු. ඔයාලට පේන ඇති මෙන්න මේ විදිහට වීඩියෝ එක ඩවුන්ලෝඩ් වුණා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි සරලව මෙන්න මේ අයි කන්ටැක්ට් නැති වීඩියෝස් ඒ කියන්නේ ඔයා සමහරවිට ස්ක්‍රිප්ට් එකක් බලාගෙන කියවන වෙන්න පුළුවන්. එතකොට ඒ වෙලාවේදී ඔයාගේ අයි කන්ටැක්ට් නැති වෙනවා. ඒ කියන්නේ කැමරාවත් එක්ක බලාගෙන කරන වීඩියෝ එක සාමාන්‍ය වීඩියෝ එකක් කරද්දී කැමරාව දිහා හරියටම බලාගෙන හිටියොත් තමයි අපි කතා කරන එක ඒ වීඩියෝ එක බලන කෙනාට කියනවා වගේ වෙන්නේ. ඉතින් ඔයාලා දන්නවා ඒ විදිහට නැතුව නිකන් වෙන පොඩි හරි බලාගෙන කියද්දී ඒක ඒ කෙනාට හරියට බලන්න හිතෙන්නේ නෑ. ඉතින් ඒක අපිට AI හරහා නැති කරගන්න පුළුවන් ක්‍රමයක් ගැන තමයි මම මේ වීඩියෝ එකේ කතා කරේ. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි මේ වීඩියෝ කතා කරන්න තියෙන. වීඩියෝ හොඳයි කියලා අනිවාර්යෙන් like කරන්න, comment කරන්න, මේක ඔයාලා යාළුවෙක් ඉන්නවා අනිවාර්යෙන් ඒකට දැනගන්න share කරන්න. ඒ වගේම පාතින් subscribe button click කරලා ඊට පස්සේ bell icon එකේ notification all වල දාලා තියාගත්තොත් තමයි මේවගේ වීඩියෝස් වල අපි ඉස්සරහට දාපු ගමන් බලාගන්න පුළුවන්. ඒ වගේම මේ තියෙන අපේ social media මේවත් අපි follow කරන්න මතක් කරන්න පහළ description එකේ තියෙන link එකෙන් අපේ Telegram group page එකෙන්ත් අමතක කරන්න එපා. එහෙනම් අදට සමු ගන්නවා ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු.